ඔයත් නිතරම අව්වට එක්ස්පෝස් වෙන නිසා ඒජ් එකත් එක්ක එහෙමත් නැත්නම් ස්කින් එකට නොගැලපෙන හාෂ් කෙමිකල්ස් ඉන්ක්ලූඩ් වෙලා තියෙන ප්‍රොඩක්ට්ස් දීර්ඝ කාලයක් පාවිච්චි කරලා ඔයාගේ ස්කින් එකෙත් පිග්මන්ටේෂන් තත්ත්වයන් ඇති වෙන්න පටන් අරගෙනද? එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකම් බලන්න. අද අපි කතා කරන්න යන්නේ මේ වගේ ගැටලු වලට ඩර්මටොලොජිස්ට් ඩිසයින් ස්පෙෂලයිස් ප්‍රොඩක්ට් එකක් ගැන. මේ තමයි ඩර්මකෝ බ්‍රෑන්ඩ් එකේ එන කොජික් ඇසිඩ් ෆේස් ක්‍රීම් එක. මේ ෆේස් ක්‍රීම් එකේ ඔයාගේ ස්කින් එකේ අක්‍රමවත්ව වගේම වැඩිපුර සිද්ධ වෙන මෙලනින් ප්‍රොඩක්ෂන් එක කන්ට්‍රෝල් කරගන්න පවර්ෆුල් තයිරොසිනේස් ඉන්හිබිටිං ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් එකක් වෙන කොජික් ඇසිඩ් 2% ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒ වගේම විටමින් C include වෙලා තියෙනවා. මේ කොජික් acid vitamin C powerful ingredients combination එක ඔයාලගේ ස්කින් එකේ ඇති වෙලා තියෙන පිග්මන්ටේෂන්ස්, ඩාර්ක් ස්පොට්, ස්කින් ඩල්නස් වගේ අන්ඊවන් ස්කින් ටෝන් තත්ත්වයන් පාලනය කරලා ස්කින් එක ඒකාකාරීව පැහැපත් කරගන්න උදව් වෙනවා. ඒ වගේම මල්බෙරි එක්ස්ට්‍රැක්ට්, නයසිනමයිඩ්, ටෙට්‍රාහයිඩ්‍රෝකර්කියුමින් වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ඉන්ක්ලූඩ් වෙලා තියෙන නිසා තවදුරටත් ඔයාගේ ස්කින් එක බ්‍රයිට් අප් කරගන්න උදව් වෙනවා. ඒ විතරක්ම නෙවෙයි, සෙන්ටෙලා එක්ස්ට්‍රැක්ට් ඉන්ක්ලූඩ් වෙලා තියෙන නිසා ඔයාගේ ස්කින් එකේ ඉන්ෆ්ලමේෂන්ස්, ඉරිටේෂන් තත්ත්වයන් පාලනය කරගන්න, ස්කින් බැරියර් එක ස්ට්‍රෙන්ත් කරගන්න වගේම ස්කින් ටෙක්ස්චර් එක ඉම්ප්‍රූව් කරගන්න උදව් වෙනවා. ඉතින් ඔරිජිනල්ම ප්‍රොඩක්ට් හොයන ඔයාලට මේ ඩර්මකෝ බ්‍රෑන්ඩ් එකේ එන කොජික් ඇසිඩ් ෆේස් ක්‍රීම් එකෙත් ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක ඔයාලට www.libertystore.lk අපේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට විසිට් කරලා එහෙම නැත්නම් ගෝල්ඩ් සිටි සෙන්ටර් එකේ සෙකන්ඩ් ලෙවල් එකේ තියෙන අපේ ෂොප් එකට විසිට් කරලා පර්චේස් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ හොට්ලයින් නම්බර් එකට කෝල් එකක් හරි WhatsApp customer care service එකට සම්බන්ධ වෙලා හරි මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න වගේම ඔයාගේ ස්කින් එකේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් එක්ක වඩාත්ම ගැලපෙන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් සිලෙක්ට් කරගන්නත් ඔයාට ෆ්‍රී කන්සල්ටේෂන් එකක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ප්‍රොඩක්ට් සම්බන්ධව ඒ වගේම ඔයාගේ ස්කින් එකේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් වලට සොලියුෂන්ස් විදිහට අපි අරගෙන එන මේ වගේ තවත් වීඩියෝස් බලන්න අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ෆලෝ කරලත් තියාගන්න.